ඉන්ෆර්මේෂන් ඊමනි YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න මගේ යාළුවෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඕගොල්ලන්ට මම අද අරගෙන ආපු වීඩියෝ එකෙන් කතා කරන්න BTC mining කරන්න පුළුවන් supreme mining site දෙයක් ගැන. වීඩියෝ එකට යන්න කලින් ඉන්ෆර්මේෂන් ඊමනි YouTube channel එකත් එක්ක තාමත් එකතු වෙලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම ඕගොල්ලෝ මතක ඇතුව එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. එතකොට තව මම වීඩියෝ එකක් දාපු සැනිය ඕගොල්ලන්ට notification එකක් මගින් දැනගන්න පුළුවන් වෙන්නේ. අපි යමු දැන් mining site දෙක ගැන කතා කරන්න. මම ඔයගොල්ලන්ට මුලින්ම අරගෙන ආවේ Excel mining කියන mining site එක. මේ site එක හොඳටම ගෙවීම් කරන mining site එක. ඔයගොල්ලන්ට මේ mining site දෙකේම register වෙන අවශ්‍ය link එක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේ link එක click කරලා වෙලේ site එකේ register වෙන්න. link එක click කරලා ආවට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ Excel mining කියන site එකට ආවට පස්සේ මෙතන get started කියන එක click කරන්න. ඒක click කරාට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට interface එකක් එනවා. ඔයගොල්ලන්ට වෙනවා මෙතන username එකක් දෙන්න වෙනවා. ඊට පස්සේ email එකක් දෙන්න වෙනවා. මෙතනට ඔයගොල්ලන් පාස්වර්ඩ් එකක් දෙන්න නැවතත් ඒ පාස්වර්ඩ් එක දෙන්න. ඔයගොල්ලන්ට පේනවා මෙතන ඉලක්කම් 6ක පින් එකක් දෙන්න තියෙනවා. ඔයගොල්ලන් අනිවාර්යෙන් මතක තියෙන පින් එකක් දෙන්න. මොකද withdraw කරද්දී පාස්වර්ඩ් change කරද්දී මේ පින් එක අනිවාර්යෙන්ම ඕනේ. ඒ හින්දා ඔයගොල්ලන් අනිවාර්යෙන් මතක ඇතුව මේ පින් එක දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතන country එකට ගිහිල්ලා අපේ country එක select කරන්න. මෙතනට tick එක දාලා human කියන එක tick එක දාලා sign up click කරන්න. ඒ විදිහට sign up click කරාට පස්සේ ඔයගොල්ලන්ගේ mail එකට ඒගොල්ලෝ email එකක් එනවා. ඔයගොල්ලන්ගේ account එක verify කරන්න කියලා ඔයගොල්ලන්ට මේ විදිහට mail එකක් එනවා. මෙතන active account කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාගේ account එක active වෙනවා. ඊට පස්සේ ඔයාගේ account එකට log වෙන්න පුළුවන්. මම දැන් මගේ account එකට log වෙලා පෙන්නන්න. මම දැන් මගේ account එකට log වෙලා ඉන්නේ. ඔයගොල්ලන්ගේ account එකට log වුණාට පස්සේ මේ විදිහට interface එකක් පෙන්නයි. මෙතන ඔයගොල්ලන්ට free gigahertz power 50 දීලා තියෙනවා. මගේ 57.50 පහක් වුණේ කොහොමද කියලා මම ඔයගොල්ලන්ට වීඩියෝ එක ඉදිරියේදී කතා කරන්න. ඔයගොල්ලන්ට පේනවා මේකේ දවසකදී earn වෙන ප්‍රමාණය 741යි, සතියකදී 287යි, ඊට පස්සේ මාසෙකදී 1230යි, මාස 6කදී 7483ක් ඒ විදිහට mining වෙන්නේ. ඔයගොල්ලන් හිතන ඇති මේක පොඩි ගාණක් කියලා. ඇත්තටම ඔව් පොඩි ගාණක්. මේ වගේ පොඩි ගාණක් mining කරන site තමයි ඇත්තටම දිගු කාලයක් හොඳටම ගෙවීම් කරන්නේ. ඔයගොල්ලන් මේ වගේ site එකේ deposit කරන්න පුළුවන් නම් ඇත්තටම මේක risk එක ගොඩාක්ම අඩුයි. risk එකක් තියෙන එක ගොඩක් අඩුයි. ඒ හින්දා ඔයගොල්ලන්ට මේ වගේ site එකේ deposit කරලා ඔයගොල්ලන් power එක වැඩි කරගන්න පුළුවන් නම් හොඳ income එකක් ගන්න පුළුවන්. මාසයක් දෙකක් ගියාට පස්සේ ඔයගොල්ලන්ට මතක ඇති mining company site එකේ මම තාමත් withdraw ගන්නවා. ඒ වගේම UniXBix මගේ YouTube channel එකේ වීඩියෝ තියෙනවා. පල්ලෙහා ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඒ වගේම තව ආවා VX කියන mining site ඒකත් තාම හොඳට ගෙවින් කරන. ඒ site ඔක්කොම පොඩි ගණන් mining වෙන්නේ. අපි deposit කරලා power එක ගන්න පුළුවන් නම් ඇත්තටම හොඳ ගණන් mining කරලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මගේ channel එකේ තියෙන මම mining company site එකෙන් ගත්ත withdraw ඔයගොල්ලන්ට ඒවත් බලන්න පුළුවන්. ඒ site එක වගේම තමයි මේ site එකත් පොඩි ගණනක් ගෙවුවා වුණාට දිගු කාලයක් ගෙවීම් කරයි කියලා විශ්වාසය තියන්න පුළුවන් site දෙකක් අද මම අරගෙන ආවේ. ඔයගොල්ලන්ට පේනවා මගේ site එකේ දැන් 723යි තියෙන්නේ. ඔයගොල්ලන් බලන්න ඇති mining වෙනවා කියවට mining වෙන්නේ නැහැ නේ කියලා. ඔයගොල්ලන්ට පේනවා next payout කියලා තව පැය 11යි විනාඩි 49ක් තියෙනවා. මේක පැය 24ට තමයි අපේ balance එකට අපේ amount එක එකතු වෙන්නේ. දැන් මේ පැය 11 ගියාට පස්සේ මගේ amount එක මගේ account balance එකට ඒ amount එකත් එකතු වෙනවා. ඊට පස්සේ ඊළඟ පැය 24න් තමයි ආයෙත් එකතු වෙන්නේ. මේ විදිහට තමයි මේ site එකේ වැඩ කරන්න තියෙන්නේ. ඕගොල්ලන්ට මේ site එකේ mining කරන්න පුළුවන් Ethereum, Litecoin, Dashcoin ඒ වගේ තව coin ඕගොල්ලන්ට 4ක් mine කරන්න පුළුවන්. ඒගොල්ලන්ට free mining කරන්න පුළුවන්. power එක ලබා දීලා තියෙන Bitcoin වලට විතරයි. Ethereum වලට ඔයගොල්ලන්ට වෙන mining power එකක් නැහැ. Litecoin වලටත් නැහැ. මේ coin එකටත් නැහැ. ඔයගොල්ලන්ට මේ විදිහට තමයි මේකේ free Bitcoin mining කරන්න පුළුවන් වෙන්නේ. ඔයගොල්ලන් deposit කරන්න බැන්න free ම මේකේ වැඩ කරන් යන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද මේකේ deposit කරලා power එක වැඩි කරගන්නේ කියලා. ඔයගොල්ලන්ට මේකේ deposit කරන්න පුළුවන් නම් දැන් තමයි හොඳම කාලේ. මොකද Bitcoin එක අගේ වැඩි වෙලා තියෙන්නේ. මම ඔයගොල්ලන්ට පෙන්නන්න මෙතන purchase hertz කියලා තියෙන තැනට ගියාට පස්සේ එතනට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා අපිට මේක buy කරන්න පුළුවන් gigahertz power. ඔයගොල්ලන්ට පේනවා මෙතන අපිට ඇදන් යන්න පුළුවන්. මෙතනට එන ඇදගෙන යන්න පුළුවන්. එතකොට total එක ඔයගොල්ලන්ට පේනවා USD 1000 ගණන් 2000 ගණනක්. ඔයගොල්ලන්ට පේනවා මේ විදිහට මම 700න් නැවැත්තුවට පස්සේ ඔයගොල්ලන්ට පේනවා total USD 10.46ක්. Bitcoin එක අගේ මේ වෙද්දී ඩොලර් 18000 සීමාවත් ඉක්මවලා තියෙන. තව දවස් දෙක තුනකින් ඩොලර් 20000ට ගිහිල්ලා ආයෙත් ඩවුන් එකක් යයි. ඕගොල්ලන්ට මේ කාලේ ඩිපොසිට් කරන්න පුළුවන් නම් අඩු සතෝසි ප්‍රමාණයකින් ඕගොල්ලන්ට වැඩි හැෂ් ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඕගොල්ලන්ට පේනවා දැන් ඩොලර් 10ක් කියන්නේ සතෝසි 58000ක් වගේ. සාමාන්‍ය coin එක Bitcoin down වුණාට පස්සේ සතෝසි ලක්ෂයක් 1,20,000ක් වගේ වෙනවා මේ ප්‍රමාණය වෙන්නේ. ඒ හින්දා ඕගොල්ලන් ඩිපොසිට් කරන්න පුළුවන් නම් දැන් ඔයගොල්ලන් ඩිපොසිට් කරලා හොඳ power එකක් ලබා ගන්න පුළුවන්. ඔයගොල්ලන් ඩිපොසිට් කරන්න කලින් ඔයගොල්ලන් තීරණය කරන්න Bitcoin ද Litecoin ද mining කරන්න කියලා ඒ විදිහට select කරන්න කැමති coin එක select කරන්න. select කරලා ඔයගොල්ලන් මතක තියාගන්න ඕනේ ඔයගොල්ලන්ට power එක ගන්න පුළුවන් අවුරුද්දට අවුරුදු දෙකකට agreement එකක් වගේ අවුරුද්දද අවුරුදු දෙක තීරණය කරන්න ඕනේ. මම නම් recommend කරන්නේ එක අවුරුද්ද
ඔයගොල්ලන් සිලෙක්ට් කරන්න ගිහලා ඔයගොල්ලන් ඒ විදිහට ගිගාහර්ට්ස් පව 700ක් දැම්මම පස්සේ ඔයගොල්ලන්ට පේන ඩොලර් 10ක් තියෙන අවුරුදු දෙකක් දැම්මොත් ඩොලර් 18ක් වෙනවා. ඒ විදිහට වැඩි වෙනවා. මම කියන්නේ අවුරුද්දකට දාන්න මම දැන් මේක ඩිපොසිට් කරනවා ඩොලර් 22.42ක් වගේ වෙන්න මම ඩිපොසිට් කරනවා. මෙතන ප්ලේස් ඕඩර් කියන එක ක්ලික් කරන්න ඕනේ. මේ ප්‍රමාණය මම ඩිපොසිට් කරනවා ඩොලර් 22.42. ඒ ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට ඉන්වොයිස් එකක් එනවා. ඔයගොල්ලන්ට පේනවා මෙතන සතෝසි 1,23,000 මම ඩිපොසිට් කරන්න ඕනේ. 1,23,000 ඩිපොසිට් කරාට පස්සේ තමයි මගේ පව එක එන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඩොලර් 22.42 දෙකක් වෙනවා වටිනාකම. ඊට පස්සේ මෙතන process to payment කියන එක උඩ ක්ලික් කරන්න ඕනේ. ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට Bitcoin address එක දෙනවා. ඔයගොල්ලන්ගේ Bitcoin address එක මෙතනින් copy කරගන්න. මෙතනින් copy කරගත්තට පස්සේ ඔයගොල්ලන්ගේ send කරන wallet එකට ගිහලා ඒ address එක මෙතෙන්ට දාන්න. දැන් Bitcoin නම් මෙතන Bitcoin address එක මම මෙතෙන්ට paste කරා. ඒ වගේම එතන තියෙන ඔයගොල්ලන්ට පේන amount එක දීලා තියෙන ඒ amount එකත් copy කරගන්න. ඒ amount එකත් copy කරගෙන මම මෙතන amount එකට දාන Bitcoin වලට select කරලා මම මෙතන amount එකට දානවා. ඔයගොල්ලන්ට පේනවා දැන් මගේ amount එකත් හරියි මගේ දැන් ඩිපොසිට් කරන ඇඩ්‍රස් එකත් හරියි. ඔයගොල්ලන්ට පේනවා මේ ඇඩ්‍රස් එක මෙතනට හරියට දාලා තියෙනවා. ඊට පස්සේ මම මෙතන continue click කරනවා. continue click කරාට පස්සේ මේ විදිහට ටිකක් load වෙනවා. ඊට පස්සේ මම මෙතන send now කියන එක click කරනවා. මගේ wallet එකට මගේ phone එකට code එකක් එන ඒ code එකත් මම දෙනවා දැන්. ඔයගොල්ලන්ට පේනවා මගේ දැන් phone එකට ආපු code එක මම දීලා තියෙනවා. මෙතන මම confirm click කරනවා. ඔයගොල්ලන්ට පේනවා දැන් මෙතන done කියන එක click කරන් තියෙන්නේ. මම දැන් refresh කරලා පෙන්නන්න. ඔයගොල්ලන්ට පේනවා දැන් මම send කරපු එක දැන් pending විදියට තියෙන්නේ රුපියල් 4,242ක ප්‍රමාණයක් මම මේක ඩිපොසිට් කරා. මේක දැන් ටික වෙලයකින් මගේ withdraw එක ඇවිල්ලා තියෙයි. ඔයගොල්ලන්ට පේනවා දැන් මෙතන received කියලා මේ විදියට loading විදියට තියෙනවා. මම මගේ account record එකට ගිහිල්ලා පෙන්නන්න. මෙතන account record එකට යන්න ඕනේ. account record එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන මම ඩිපොසිට් කරලා තියෙනවා ඩොලර් 22.42ක් ඩිපොසිට් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට පේන invoice එකේ ඔයගොල්ලන්ට මේ waiting for payment කියලා තියෙන්නේ. මම කලින් ඩිපොසිට් කරන්න ගිහිල්ලා cancel කරපු එකක්. ඔයගොල්ලන්ට පේනවා මම දැන් TH පාව 1.5 මේක ඩිපොසිට් කරලා තියෙන එක කන්ෆර්මින් තාම ඒ විදිහට කන්ෆර්ම් වුණාට පස්සේ මගේ මෙතන ඩෑෂ්බෝඩ් එකට ඇවිල්ලා තියෙන්නේ මෙතන ගිගාහර්ට්ස් පාව වෙනුවට දැන් TH පාව කියලා මෙතනට පෙන්නනවා. මම ඒක ආවට පස්සේ ඔයගොල්ලන්ට පෙන්නන්න මම ඔයගොල්ලන්ට පෙන්නන්න මේකේ withdraw කරන්නේ කොහොමද කියලා. ඔයගොල්ලන්ට withdraw කරන්න නම් මෙතන withdraw found කියන එක උඩ click කරන්න ඕනේ. ඊට කලින් ඔයගොල්ලන්ට දෙයක් කරන්න තියෙනවා. ඔයගොල්ලන් මෙතන setting කියලා තියෙන එකට යන්න ඕනේ. setting කියන එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන withdraw wallets කියලා තියෙන එතන click කරන්න. ඒක click කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන Bitcoin ඒ විදිහට ඔයගොල්ලන්ගේ mining කරන්න පුළුවන් coin ටික දීලා තියෙනවා. ඔයගොල්ලන්ට මේක උඩ click කරන්න තියෙන්නේ. click කරාට පස්සේ ඔයගොල්ලන්ගේ Bitcoin address එක මෙතනට දෙන්න ඕනේ. ඊට පස්සේ දීලා ඔයගොල්ලන්ට මම කිව්වා password එකක් දෙන්න තියෙනවා කියලා. සමාවෙන්න කලින් pin එකක් දෙන්න කිව්වා ඉලක්කම් 6ක. ඒ ඉලක්කම් 6ක pin එක මෙතනට දාලා confirm click කරන්න. ඊට පස්සේ ඔයාගේ wallet එක මෙතනට set වෙනවා. set වුණාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතනට ඇවිල්ලා withdraw කරන්න. මෙතන withdraw limit එක ඔයගොල්ලන්ට වෙන සතෝසි 10000ක් තියෙන. මෙතන සතෝසි 10000ක ප්‍රමාණයක් ආවට පස්සේ මෙතන මට withdraw කරන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට අනිවාර්යයෙන් මේක withdraw video එකක් අරගෙන එනවා. මේක 100% sure site එක. risk එකක් ගන්න කැමති කට්ටිය ඉන්නවා නම් deposit කරන්න. ඔයගොල්ලන්ට mining payout කියන එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපිට claim වෙන ප්‍රමාණය ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතන affiliate එකට යන්න ඕනේ. affiliate එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන referral link එක තියෙනවා. ඒ referral link එක copy කරලා කට්ටිය හඳුන්වලා දෙනවට ඔයගොල්ලන්ට free gigahertz power 7.5ක් ලබා දෙනවා. ඒ විදිහට ඔයගොල්ලන් 10 දෙනෙක් හඳුන්වලා දුන්න පුළුවන් වුණොත් 75ක් gigahertz power ලබා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම මේගොල්ලන් deposit කරොත් ඔයගොල්ලන්ට මේ විදිහට 100%ක 10ක 15ක කමිෂන් ගන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ level එක අනුව refer එකේ ඒ විදිහට deposit කරලත් ඔයගොල්ලන්ට කමිෂන් එක ලබා ගන්න හැකියාවක් තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් තරම් මේකට කට්ටිය හඳුන්වලා දීලා ඔයගොල්ලන්ගේ mining power එක වැඩි කරගන්න. මෙතන account record එකට ගියාට පස්සේ මම ඔයගොල්ලන්ට කලින් කිව්වා වගේම ඔයගොල්ලන්ගේ මේ විදිහට විස්තර ටික වෙනවා. මෙතන දැන් deposit වෙලා active කියලා තියෙනවා. මම ඔයගොල්ලන්ට මගේ dashboard එකට ගිහිල්ලා පෙන්නන්න. ඔයගොල්ලන්ට පේනවා මගේ dashboard එක දැන් මගේ deposit එක මේක deposit වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා 1.557 TH පාව එක තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා මගේ දැන් දවසකට මයින් වෙනවා සතෝසි 1113. සතියකට මයින් වෙනවා සතෝසි 7791ක්. ඒ විදිහට මාසයකට මයින් වෙනවා සතෝසි 33000. මම මේකේ අනිවාර්යෙන් withdraw video එකක් ගෙන ඔයගොල්ලන්ට අනිවාර්යෙන්ම අරගෙන එනවා. මට මේක සති දෙකකින් ඔයගොල්ලන්ට withdraw එකක් video එකක් අරගෙන එන්න පුළුවන්. ඒ හින්දා ඔයගොල්ලෝ අනිවාර්යෙන් මගේ channel එක subscribe කරලා තියන්න. ඔයගොල්ලන්ට මේ සයිට් එක මේ විදිහට තමයි වැඩ කරන්න තියෙන්නේ. withdraw එක කරන්න ඕන නම් මෙතනට withdraw එකට ගිහිල්ලා withdraw කරන්න පුළුවන්. මම ඒක ඊළඟ වීඩියෝ එකෙන් අරගෙන එන්න. මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් මම අරගෙන ආපු දෙවෙනි සයිට් එක මොකක්ද කියලා.
මම ඔයගොල්ලන්ට අරගෙන ආව දෙවෙනි මයිනින් සයිට් එක තමයි Elios මයිනින් සයිට් එක. මේ සයිට් එකේ රෙජිස්ටර් වෙන අවශ්‍ය ලින්ක් එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ලින්ක් එක ක්ලික් කරලා ඇවිල්ලා රෙජිස්ටර් වෙන්න. ඔයගොල්ලන්ට පේනවා මේ සයිට් එක පටන් අරගෙන අද දවස් 39ක් වෙනවා. ඔයගොල්ලන්ට පේනවා total usersලා 1,12,410ක් ඉන්නවා. ඔයගොල්ලන්ට පේනවා total deposit $61,490ක් තියෙනවා. මේ විදිහේ සයිට් එක පල්ලෙහා විස්තර ටිකක් බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ ලින්ක් එක ක්ලික් කරලා ආවට පස්සේ මෙතන start mining කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනට ඔයාලට user name එකක් දෙන්න නම් මෙතනට email එකක් දෙන්න නම් මෙතනට password එකක් දෙන්න. නැවතත් මෙතනට password එකක් දීලා මෙතනට tick එකක් දීලා create account ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාගේ mail එකට mail එකක් එයි verify කරන්න කියලා. ඔයගොල්ලන් මේ විදිහට account එක verify කරගන්න. මට ඒක හරියට මතක නැහැ. එහෙම ආවොත් ඔයගොල්ලන් verify කරගන්න. මම දැන් මගේ account එක log වෙලා පෙන්නන්න. මම දැන් මගේ account එක log වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඔයගොල්ලන්ගේ account එක log වුණාට පස්සේ මෙතන ඔයගොල්ලන් free gigahertz power 100ක් ලබා දීලා තියෙනවා. මගේ මෙතන 25ක් තියෙනවා. මම මේක ගැන කලින් Telegram channel එකේ දැම්ම. ඒකේ register වෙච්ච කට්ටියගේ commission එක තමයි මට 25ක් ඇවිල්ලා තියෙනවා. මම ඔයගොල්ලන්ට ඒක ගැන ඉදිරියේදී කතා කරන්න. ඔයගොල්ලන්ට register වුණාට පස්සේ මෙතන ඔයගොල්ලන්ගේ power එක බිඳුවේ තියෙන්නේ. ඔයගොල්ලන් ඒක 100%ක් යනකම් ඇදගෙන යන්න. ඔයගොල්ලන්ට මේකේ මයිනින් කරන්න පුළුවන්. මෙතන SHA 256 කියන එක ඔයගොල්ලන්ට මයිනින් කරන්න පුළුවන්. Bitcoin Cash කියන coin දෙක මයින් කරන්න පුළුවන්. ඔයගොල්ලන් කැමති coin එක select කරගෙන බිඳුවේ තියෙන එක මේ විදිහට 100%ක් යනකම් ඇදගෙන යන්න. ඊට පස්සේ ඔයාලට මයිනින් වෙන්න පටන් ගන්නවා මෙතන. ඔයගොල්ලන්ට තව ඒකේ මෙතන Ethereum mine කරන්නත් පුළුවන්. මේ ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතන Ethereum classic mining කරන්න. මේ විදිහට ඒකේ 100 යනකම් මේ විදිහට ඇඳගෙන යන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඒකත් mining වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන script කියන එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට Dogecoin mine කරන්න පුළුවන්, Litecoin mine කරන්න පුළුවන්. ඔයගොල්ලන් කැමති coin එක select කරගන්න ඒකෙත් ඒ විදිහට 100%ක් යනකම් ඇදගෙන යන්න. ඔයගොල්ලන්ට මම recommend කරන්නේ වැඩිපුර මේ Dogecoin mining කරන්න බලන්න. ඔයගොල්ලන් deposit කරලා power එක වැඩි කරනවා නම් ඒ විදිහට Dogecoin mining කරන්න ගන්න. මම ඔයගොල්ලන්ට ඒක හේතුව කියන්න. ඔයගොල්ලන්ට මෙතන Bitcoin mining කරද්දී ටිකක් වැඩිපුර කාලයක් යනවා. ඒ වගේම withdraw කරද්දී fee එකකුත් එනවා. මම ඒක ගැන ඉදිරියේදී කතා කරන්න. ඔයගොල්ලන්ට මේ site එකෙත් වැඩ කරලා හොඳ කාලයක් මේකෙන් earn කරන්න පුළුවන්. ඇත්තටම මේකත් හොඳ කාලයක් ගෙවීම් කරන් යන site එකක් කියලා විශ්වාස කරන්න පුළුවන්. මේකෙත් අපිට මම පෙන්නන්න මේකෙත් per day එකට පොඩි ගාණක් earn වෙන්නේ. month එකටත් ඔයගොල්ලන්ට වෙන සතෝසි 2283ක් වගේ පොඩි ගාණක් earn වෙන්නේ. ඇත්තටම මේ වගේ site ගොඩ කාලයක් වැඩ කරන් යයි කියලා විශ්වාසය තියන්න පුළුවන්. risk එක අඩුයි මේ වගේ site වල වැඩ කරන එක. ඔයගොල්ලන්ට පුළුවන් මෙතන deposit එකට ගිහිල්ලා ඔයගොල්ලන් power එක වැඩි කරගන්න. ඔයගොල්ලන් risk එකක් ගන්න කැමති නම් විතර deposit කරලා power එක වැඩි කරගන්න. මම දැන් මෙතන deposit එකට යනවා. deposit එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට deposit කරන්න පුළුවන් Bitcoin Cash, Dogecoin, Ethereum Classic, Litecoin, dollar, USD coin මේ විදිහට deposit කරන්න පුළුවන්. මම දැන් මෙතන dollar වලින් deposit කරනවා. මම මෙතන pay එකට දාලා මෙතන amount එක 10ක් විදිහට දානවා. amount එක 10ක් විදිහට දාලා මෙතන next click කරන්න ඕනේ. next click කරාට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට load වෙලා interface එකක් එනවා. මෙතන invoice එක පෙන්නනවා. මෙතන මම USD select කරනවා pay එකෙන්. මේ විදිහට confirm click කරනවා. confirm click කරාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මගේ දැන් මෙතන total USD ටික පෙන්නනවා. මෙතන confirm click කරනවා. confirm click කරාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මගේ දැන් මේක deposit වෙලා තියෙනවා. මේ විදිහට වෙලා ඔයගොල්ලන්ට පේනවා the payment is successful කියලා. මම ඔයගොල්ලන්ට මගේ account එකට ගිහිල්ලා පෙන්නන්න. මේ විදිහට අපි ආයෙත් home එකට යන්න ඕනේ. home එකට ගියාට පස්සේ අපි mining එකට ආයෙත් යන්න ඕනේ. මම ඔයගොල්ලන්ට ගිහින් පෙන්නන්න. මෙතන buy power එකට යන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මේක deposit කරාට පස්සේ buy power එකට යන්න ඕනේ. ඔයගොල්ලන්ට පේනවා මගේ දැන් ඩොලර් 10ක් මේක deposit වෙලා තියෙනවා. මම මේකෙන් deposit දීලා තියෙන එකෙන් මම දැන් power එක buy කරන්න යන්නේ. ඔයගොල්ලන්ට පේනවා මම මේකේ buy කරන්න යන්නේ SHA 256 එකේ Bitcoin mining කරන්න නෙමෙයි, script එකට ගිහලා Dogecoin mining කරන්න යන්නේ. මොකද Dogecoin mining කරන එකේ අපිට වාසියක් තියෙන හින්දා මම ඔයගොල්ලන්ට පෙන්නන්න. දැන් මෙතන මගේ amount එක ඩොලර් 10යි තියෙනවා. මම මෙතන buy click කරනවා. buy click කරාට පස්සේ ඔයගොල්ලන්ට වෙනවා please wait කියලා උඩින් වටෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා power successful කියලා. මම දැන් mining එකට ගිහිල්ලා පෙන්නන්න. mining එකට ගියාට පස්සේ මෙතන script එකට යන්න ඕනේ. script එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මගේ power එක මෙතනට add වෙලා තියෙනවා. කලින් 20යි තිබ්බේ දැන් 200ක් add වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා මගේ දැන් month එකට Dogecoin 1708ක් mining වෙලා තියෙනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන mining speed එක වැඩි වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට මේකේ deposit කරන්න පුළුවන් නම් හොඳ ගාණක් ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඒ risk එකක් ගන්න කැමති නම් deposit කරලා මම recommend කරන්නේ Bitcoin නැතුව script එකට ඇවිල්ලා Dogecoin mining කරන්න කියන එක. ඒකෙන් ඔයගොල්ලන්ට වැඩි profit එකක් ගන්න පුළුවන්. මම දැන් ඒකට හේතුව කියන්නම් මොකද Dogecoin mining කරන්න කියලා. ඔයගොල්ලෝ මෙතන withdraw එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට මම පෙන්නන්නම්. withdraw එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට Bitcoin withdraw කරනවා. ඔයගොල්ලන්ට පේන fee එක විදියට සතෝසි 40000ක් ඒගොල්ලන් කපා ගන්නවා. Bitcoin cash withdraw කරත් ඔයගොල්ලන්ට සතෝසි 30000ක් කපා ගන්න ඇත්තටම අපරාධයක්. මොකද mining කරලා සතෝසි 40000ක් කපා ගන්නවා කියන්නේ දැන් ඩොලර්
7ක් 8ක වටිනාකමක් එනවා. ඒ හින්දා මම ඔයගලන්ට කියන්නේ Dogecoin mining කරන්න. නැත්නම් ඔයගලන්ට කැමති නම් පුළුවන් Bitcoin එකට දාලා Bitcoin mining කරන්න. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මෙතන exchange එකට ගිහිල්ලා ඔයගලන්ගේ Bitcoin ටික ඔයගලන්ට USD වලට exchange කරගන්න පුළුවන්. මෙතන සිලෙක්ට් කරන්න පුළුවන් Dogecoin වලට මේවා ගන්න පුළුවන්. හැබැයි ටිකක් පොඩි fee එකක් කැපෙනවා. ඒකයි මම ඔයගලන්ට කියන්නේ Dogecoin mining කරන්න පුළුවන්. ඔයගලන්ට කැමති coin එකක් ඔයගලන්ට කැමති නම් USD වලට exchange කරලා ඔයගලන්ට withdraw කරන්න පුළුවන්. මෙතන withdraw එකට ගියාට පස්සේ ඔයගලන්ගේ Bitcoin නම් මෙතන amount එක දාලා wallet address එක දාලා withdraw කරන්න. ඔයගලන් USD නම් මෙතනත් amount එක දැම්ම ඔයගලන්ගේ wallet address එක pay the perfect money දේ wallet address එක මෙතන දාලා withdraw කරන්න තියෙන්නේ. ඔයගලන්ට මම පෙන්නන්න ඔයගලන්ගේ referral address එක ගන්න කොහොමද කියලා. මෙතන referral link එක ගන්න කොහොමද මෙතන partner එකට යන්න. partner එකට ගියාට පස්සේ ඔයගලන් referral link එක මෙතන තියෙන ඒක උඩ එකපාරක් click කරාට පස්සේ copy කියලා ඔයගලන්ට පේනවා. ඔයගලන්ට පේනවා මගේ දැන් total reference ලා 5 දෙනෙක් ඉන්නේ. ඒගොල්ලන් commission එක gigahertz power 200 සමායන gigahertz power 25ක් විදිහට හම්බ වෙලා තියෙනවා. ඔයගොල්ලන්ටත් පුළුවන් ඔයගොල්ලන්ගේ link එක share කරලා කට්ටිය හඳුන්වලා දෙද්දි commission එකක් ගන්න. ඔයගොල්ලන්ට වෙන එක්කෙනෙක් හඳුන්වලා දෙනවා gigahertz power 5ක් හම්බ වෙන. එක්කෙනෙක් deposit කරොත් ඔයගොල්ලන්ට level 1 එක්කෙනෙක් deposit කරොත් 110ක commission එකක් හම්බ වෙනවා. level 2 එක්කෙනෙක් deposit කරොත් 103ක commission එකක් හම්බ වෙනවා. ඔයගොල්ලන්ට පේනවා මෙතන register වෙච්ච කට්ටියගේ මේ විදිහට විස්තර තියෙනවා. ඔයගොල්ලන්ට මේ විදිහට මේකේ කට්ටිය හඳුන්වලා දීලා ඔයගොල්ලන්ට කමිෂන් එකක් ලබා ගන්න පුළුවන්. ඒ විදිහට තමයි මේ සයිට් එකේ වැඩ කරන් තියෙන්නේ. මෙතන history එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට වෙන history එකට ගියාට පස්සේ මගේ deposit එක තියෙනවා. deposit $10 තියෙනවා. ඊට පස්සේ script එකේ මම power එක 200ක් ගත්ත එකක් තියෙනවා. ඔයගොල්ලන්ට වෙන complete දිනෙත් එක්කම තියෙනවා. ඔයගොල්ලන්ට මෙතන deposit එකට ගිහිල්ලා ඕනනම් බලන්න පුළුවන්. purchase එකට ගිහිල්ලා බලන්න පුළුවන්. exchange එකට ගිහින් බලන්න පුළුවන්. withdraw එකට ගිහින් බලන්න පුළුවන්. මම තාම මේකේ withdraw එකක් ගත්තේ නැහැ. මම මේකේ ළඟදීම withdraw එකක් අරගෙන එනවා. ඔයගොල්ලන්ට මේකේ withdraw එක තියෙන්නේ Dogecoin 1000න් withdraw එක තියෙන්නේ. මට තව දවස් 20කින් වගේ මේක withdraw එක අරගෙන එන්න පුළුවන්. ඒ හින්දා මගේ channel එක subscribe කරලා ඉන්න ඔයගොල්ලන්ට. එතකොට මගේ withdraw ගෙන දාන වීඩියෝ එකත් බලන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේ site එකෙන් වැඩ කරන්න තියෙන register ලා free වැඩ කරන්න පුළුවන්. risk එකක් ගන්න කැමති නම් ඔයගොල්ලන් deposit කරලා power එක ලබා ගන්න පුළුවන්. මේ විදිහට තමයි මේ site එකේ වැඩ කරන්න තියෙන. වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න, share කරන්න. නොදන්න යාළුවන්ට දැනගන්න වීඩියෝ එක අනිවාර්යයෙන්ම share කරන්න.